සක් කියලා පිළිගන්නවා මගේ යාළුවෝ හැමෝටම. අද මේ ඔයාලා එකතු වෙලා ඉන්නේ රිෂාන් කන් YouTube channel එකෙන් ගෙන තවත් මාළුත් වීඩියෝ එකක් එක්ක. හරි අද මම ගෙනල්ලා තියෙන වීඩියෝ එක තමයි ඔයාලට මම මුලින්ම ප්ලේ කරලා පෙන්නන වීඩියෝ එකක්. අන්න ඒ වගේ වීඩියෝ එකක් ලේසියෙන්ම විනාඩියෙන් අපි හදාගන්නේ කොහොමද කියලා. හරි එහෙනම් අපි වීඩියෝ එකට ගිහින් බලමු මේක කොහොමද හදාගන්නේ කියලා. හරි වීඩියෝ එකට යන්න කලින් ඔයා තාමත් මගේ channel එකට අලුත් කෙනෙක් නම් පාලා තියෙන රතු පාට subscribe button එක පාරක් touch කරලා එයා පැත්තෙන් තියෙන bell icon එකත් all දාගත්තොත් ඔයාට පුළුවන් වෙනවා මේ වගේ අලුත් වීඩියෝ එකක් දාපු සැනින් ඔයාගේ phone එකට මුලින්ම ගෙන්න ගන්න. හරි එහෙනම් ඒ වගේම තමයි ඔයා මේ වීඩියෝ එකට like එකක් දාන්නත් අමතක කරන්න එපා. හරි එහෙනම් අපි වැඩි කතා නැතුව වීඩියෝ එකට ගිහින් බලමු මේ වීඩියෝ එක කොහොමද හදාගන්නේ කියලා. ඔයා මුලින්ම ඔයාගේ Play Store app එක මේ විදිහට open කරගන්න. ඒම open කරගෙන ඔයා මෙතන search bar එකේ ඔයා මෙන්න මේ විදිහට search කරගන්න Capcut කියලා. හරි එහෙම search කරගත්තාන් පස්සේ ඔයාට මෙන්න මේ වගේ app එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. හරි ඔයාට පුළුවන් මේ app එක download කරගන්න. හරි මගේ phone එකේ මේ app එක download කරපු නිසා මම මේ විදිහට මුලින්ම open කරගන්නවා. හරි මේ app එක open කරගත්තාන් පස්සේ අපිට interface එක බලා ගන්න පුළුවන් වෙන්නේ මෙන්න මේ විදිහට තමයි. හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ new project කියන එක මේ විදිහට එකපාරක් touch කරගන්න එක. ඊපස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙතන ටික් කරගෙන මේ add කියන එක මේ විදිහට එකපාරක් touch කරගන්නවා. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ යටින්ම තියෙනවා මේ tool වගේක්. ඔයා මෙතන මේ format කියන එක මේ විදිහට එකපාරක් touch කරගන්න. එහෙම touch කරගෙන මේ 9යි 16 කියන එක මේ විදිහට touch කරගන්න. හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේ ෆොටෝ එකට මේ විදිහට එකපාරක් ටච් කරලා මේ ෆොටෝ එක මෙන්න මේ විදිහට ගන්නට මේ සයිස් එකට හදාගන්න. I can hear the demons call when they do what they do. And now I feel like taking off, find a place with a view. The pain is never gonna stop if it's controlling you. I know that time can heal it all, I just gotta get through. I just gotta get through, I just gotta get through. Cause I feel like taking off, find a place with a view. The pain is never gonna stop if it's controlling you. I know that time can heal. ෆොටෝ එක එකපාරක් මේ විදිහට ටච් කරලා මෙන්න මේ ඇනිමේෂන් කියන එක මේ විදිහට එකපාරක් ටච් කරගන්න. ඒක ටච් කරලා මෙන්න මේ කොම්බෝ කියන එක මේ විදිහට එකපාරක් ටච් කරගන්න. හරි ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ ඇනිමේෂන් ටිකක්. හරි ඔයා මෙන්න මේ ඇනිමේෂන් වල අවසානට මෙන්න මේ විදිහට යන්න. ඔයාලට මෙන්න මේ ඇනිමේෂන් ටික එකින් එක සිලෙක්ට් කරගන්න. මම මේ විදිහට සිලෙක්ට් කරගන්නවා. ඔයාලට කරන්න තියෙන්නේ මේ හරි ලකුණ මේ විදිහට එකපාරක් ටච් කරගන්න එක. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේ ප්ලේ බටන් එක ටච් කරලා මේක ප්ලේ කරලා බලා ගන්න. තින්නේ මේක ඔයාගේ ෆෝන් එකට සේව් කරගන්න එක. හරි එහෙනම් මෙන්න මේ උඩම තියෙන අයිකන් එක මේ විදිහට එකපාරක් ටච් කරගන්න. හරි ඒක ටච් කරලා ඔයාගේ ෆෝන් එකට මේක සේව් කරගන්න. හරි මම හිතනවා මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වෙන්න කියලා. ඔයාටත් වැදගත් වුණා නම් like කරන්න, share කරන්න, comment කරන්න. ඉතින් මේ වගේ වීඩියෝ බලන්න නම් මගේ YouTube channel එක subscribe කරලා එයා පැත්තෙන් තියෙන bell icon එකත් all දාගත්තොත් ඔයාලට පුළුවන් වෙනවා මේ වගේ අලුත් වීඩියෝ එකක් දාපු සැනින් ඔයාගේ ෆෝන් එකට මුලින්ම ගෙන්න ගන්න. එහෙනම් නැවත මේ වගේ අලුත් වීඩියෝ එකකින් අපි හමු වෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.